මේ සරුංගලේ කඩාගෙන ගියා. මේ සරුංගලේ කඩාගෙන ගිහිල්ලා ඉවරලා ගහක පැටලලා මේ ගහක තිබිලා ගත්තේ. ගහක තිබිලා සරුංගලේ ගත්තේ. මේ සරුංගලේ ඩැමේජ් වෙලා තියෙනවා මේ. මේ මෙතනින් කැඩිලා තියෙනවා මේ. මෙතනින් කැඩිලා තියෙනවා. මෙතනින් කැඩිලා කඩාගෙන ගියා. සරුංගලේ අරගෙන ආපහු ඩැමේජ් එක හදන්න. ආව ගන්න. ඩැමේජ් එක හදන්න හදලා ආපහු සැරයක් ආපහු පාරක් යමු. අයියා නූලකින් නොම්බර 27. නොම්බර 27 න් යවුවේ. නොම්බර 27 මේ ගැටයක් ළඟින් කැඩුනේ. නොම්බර 27 තොරතුරු දෙන්නේ නැහැ. නොම්බර 27 තොරතුරු දෙන්නේ නැහැ. ආයේ සුපිරි තද නූලකින් යමු. කොහොමද සයිස් එක? අර ගිලේ. ඔව් හම්බුණානේ. දැන් මොකද්ද උනේ පින්සර මහත්තයා මොකද්ද දැන් උනේ? අයියෝ සරුංගලෙත් එක්ක මං ගියානේ. ඈ ඊට පස්සේ මේ ගොඩක් ඩැමේජ් වුණා. ළමයි දෙන්නෙක් අරන් යන්න ගිහලා අර නැන්ද කෙනෙක් තමයි ඒක අරන් දෙන්නේ. ඒ ළමයි පට්ට නපුරු නෑ. එහෙම කරන්න එපා ළමයි. අර එහෙම හැදෙන්න එපා. මම කියන්නේ එච්චරයි. ඔව් ඒක ඇත්ත. දැන් මොකද්ද උනේ? අපි මේ සරුංගලේ යවද්දි සරුංගලේ කඩාගෙන ගියා. ඒ තරම් ශක්තියක් තමයි මේ සරුංගලේ තියෙන්නේ. ඒක හින්දා පොඩි ළමයි දෙන්නෙක් උන් දෙන්න ගහන්න ඕනේ. උන් දෙන්න අරන් ගිහිල්ලා බලන්න අපිට නැත්තම් අහිමි වෙනවා සරුංගලේ. ඒක තමයි අපිට උනේ. දැන් සරුංගලේ. මෙන්න බලන්න සරුංගලේ. මෙන්න බලන්න මේ හිල් වෙලා මේ බලන්න මහත්තයා. ලොකු පන්ති. මේ බලන්න. ඔව් පන්ති ගිහිල්ලා ආවා. ඒක තමයි අපිට වෙන්නේ. ඒක නිසා මේ සරුංගලේ කැඩිලා තියෙනවා. සරුංගලේ මේ අපි පොඩ්ඩක් කොහොම යව යවිද්දි උපරිම හයියටම ගියා. ගියාට පස්සේ මේ සරුංගලේ මේ ටිකක් වෙලාදී කඩාගෙන ගියා. කඩාගෙන ගියාට පස්සේ අපි අයියෝ බලන්නකෝ ඒ.